Hey my dear lovely students, welcome back to Wow English. ඉතින් මම අද ටිකක් වෙනස් විදිහේ lesson series එකක් ඔයාලට ගේන තමයි හදන්නේ. ඉතින් මගේ videos බලනවා ඇති advanced English learners ලා English හොඳටම පුළුවන් අය, ඒ වගේම intermediate level students ලා සාමාන්‍යයෙන් English පුළුවන් අය, ඒ වගේම beginners ලාත් මගේ videos බලනවා ඇති. ඉතින් මගේ සමහර videos beginners ලාට ටිකක් අල්ලගන්න අමාරු ඇති. මොකද සමහර දේවල් මම උගන්වනවා natives ලා කොහොමද කියන්නේ අන්න ඒ විදිහට ඔයාලත් කියන්නේ කියලා මම සමහර වෙලාවට උගන්වනවා. ඉතින් beginner කෙනෙක්ට සමහර වෙලාවට ඒවා තේරුම් ගන්න අමාරු ඇති කියලා මම හිතනවා. ඉතින් ඒ නිසාම English ඉගෙන ගන්න beginner කෙනෙක්ට මූලිකම අවදියේ English බැරිම කෙනෙක්ට කොහොමද English improve කරගන්නේ කියන එකට උපකාරී වෙන්න මෙන්න මේ lesson series එක අද ඉඳන් ගේනවම හිතුවා. ඉතින් මේක තමයි lesson 1, මේක part 1. ඉතින් ඉදිරියේදී ඔයාලට මේකේ part 2, part 3 දැක ගන්න පුළුවන්. ඉතින් ඔයා beginner කෙනෙක් නම් English මුල ඉඳන් ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාලට මේ වීඩියෝ මාලාව බලලා යම් කිසි විදිහේ ඉංග්‍රීසි භාෂාව හැසිරවීමට ප්‍රවීණත්වයක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ series එක තව කාට හරි තවත් English ඉගෙන ගන්න beginner කෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාලගේ යාළුවෝ අතර මේ videos share කරන්න. So without wasting time, let's go to the lesson. මම අද කතා කරන්නේ English B verbs ගැන. B verbs කිව්වහම am is are was were ඔය විදිහට B verbs ගණනාවක් තියෙනවනේ. හැබැයි මම අද කතා කරන්නේ මේ present tense එක යටතට තියෙන B verbs ගැන. am is are. මම දන්නවා ඔයාලා මේ am is are කියන මේ B verbs ඕන තරම් අහලා ඇති. හැබැයි beginner කෙනෙක් විදිහට ඔයාලා මේ am is are කියන B verbs භාවිතයන් හරි විදිහට භාවිතා කරන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා අපි මුලින්ම බලමු අපි මේ am කියන B verb එක කොහොමද භාවිතා කරන්නේ, is කොහොමද භාවිතා කරන්නේ, are කොහොමද භාවිතා කරන්නේ කියලා. මුලින්ම මේක මතක තියාගන්න. අපි am is are use කරන්නේ pronouns එක්ක. එතකොට අපි am කියන B verb එක භාවිතා කරනවා I කියන pronoun එකත් එක්ක. ඔයාලා මෙහෙම මතක තියාගන්න. I am. I එක්ක am. I එක්ක is වත් ආවත් කිසිම වෙලාවක එන්නේ නැහැ. I සමග am. I am. I am. මේක කෙටි කරාම I'm. ඒ වගේම මේකේ නෙගටිව් එක මේකේ නැතාර්ථය තමයි I'm not. මේ I'm කියන එකට not දැම්මහම මේකේ නැතාර්ථය හැදෙනවා. I'm not. ඒ වගේම is භාවිතා කරනවා අපි she, he, it සමග. She is, he is, it is. මේවා කෙටි කරාම she's, he's, it's, he's, she's, it's. මේවා මතක තියාගන්න. ඒ වගේම අපි are කියන B verb එක use කරනවා we are, they are, you are. We are, they are, you are. මේවා පොඩ්ඩක් අර කෙටි කරාම කොහොමද එතකොට? we are, they are, they are, you are. මේ හැම එකකම අපි නෙගටිව් හදාගන්නේ මෙන්න මේ වගේ අවසානයට not එකතු කරලා. I'm not, she's not, he's not, it's not, they are not, we are not, you are not. මේ නෙගටිව් හදාගත්තා. ඔන්න අපි දැන් නෙගටිව් පොසිටිව් දෙකම හදාගත්තා. අපි දැන් බලමු මේ B verbs use කරලා කොහොමද අපි වාක්‍ය ගොඩනගාගන්නේ කියලා. ඉතින් මම ඔයාලට වැදගත් වෙයි කියලා හිතන මේ B verbs use කරලා beginner කෙනෙක්ට හරිලන විදියට වාක්‍ය කිහිපයක් සූදානම් කරගෙන තියෙනවා. ඉතින් මේ වාක්‍ය ඔයාලා නිතර ප්‍රැක්ටිස් කරන beginner කෙනෙක් නම් ඊට පස්සේ ඔයාලා කවදාවත් ආයි am is are හරි විදියට use කරන එක වරද්දන්නේ නැහැ. මම දැන් කිව්වනේ කලින් I කියන pronoun එකත් එක්ක අපි ගන්න B verb එක මොකක්ද? am. එහෙනම් I am වලින් අපි වාක්‍ය කිහිපයක් ඉස්සෙල්ලා බලලා ඉමු. I'm so hot. Can you please open the window? Oh, I'm so hot. මට ගොඩාක් රස්නේ. Can you please open the window? ඔයාලට කරුණාකරලා ජනේලය අරින්න පුළුවන්ද? Can you please open the window? I am so hot. මට ගොඩාක් රස්නේ. I'm so hot. I'm so hot. මට ගොඩක් රස්නේ නෑ කියලා කියන්නේ කොහොමද? not දාන්න වෙනවා එතකොට අපිට නේද? ඇයි නෑ. මට රස්නේ නෑ. නැතාර්ථයක් නේ. එතකොට නෙගටිව් ඒ නිසා අපිට not භාවිතා කරන්න සිද්ධ වෙනවා. I'm not so hot. මට ගොඩක් රස්නේ නෑ. I'm not so hot. I'm interested in music.
I am කියන එක තමයි මම මෙතන කෙටි කරලා I'm කියලා අරගෙන තියෙන්නේ. I'm interested in music. මම සංගීතයට කැමතියි. ඔයාලා සාමාන්‍යයෙන් කියන්නේ I like music කියලානේ. හැබැයි ඒක ටිකක් advanced විදියට ඔයාලට කියන්න අවශ්‍ය නම් ඔයාලට කියන්න පුළුවන් I'm interested in music. I'm interested in music. I'm not interested in music කිව්වොත් මම music වලට කැමති නැහැ. ඔන්න නෙගටිව් වාක්‍ය. හරිම ලේසි I'm ට පිටිපස්සෙන් not එකතු කරන්න විතරයි තියෙන්නේ යම්කිසි වාක්‍යයක් නෙගටිව් කරන්න නම්. I'm not interested in music. Oh, I'm feeling so exhausted. මට හරිම මහන්සියක් දැනෙනවා. But not hungry. නමුත් මට බඩගිනි නෑ. I'm feeling so exhausted. I'm feeling so exhausted. මට ගොඩාක් මහන්සි. But not hungry. නමුත් බඩගිනි නෑ. මට මහන්සි වුණාට මට බඩගිනි නෑ. එතකොට අපි කොහොමද කියන්නේ මට ගොඩක් මහන්සි නැහැ කියලා? නෙගටිව් එක. I'm not feeling so exhausted. I'm not feeling so exhausted. ඒ වගේම ඔයාලගේ වයස කියද්දි කොහොමද ඔයාලා කියන්නේ? I'm 21. එහෙමත් නැත්නම් I'm 21 years old. මට අවුරුදු 21යි. I'm 21. I'm 21 years old. මට අවුරුදු 21යි. ඔයාලට මේක දෙවිදියටම කියන්න පුළුවන්. I'm 21 කියලා නිකම්ම කියන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් I'm 21 years old. මට අවුරුදු 21යි කියලාත් කියන්න පුළුවන්. ඔයාලා එතකොට කොහොමද කියන්නේ මට අවුරුදු 21ක් නෙමෙයි කියලා? I'm not 21. I'm not 21 years old. I'm American. මම ඇමරිකානු ජාතිකයෙක්. I'm American. I'm American. බලන්න මෙතන අපි වත් and වත් use කරලා නැහැ. I'm American. එහෙමත් නැත්නම් ඔයාලට කියන්න පුළුවන් I'm from America. මම ඇමරිකාවෙන්. I'm from America. ඒ කියන්නේ මගේ උපන් රට තමයි ඇමරිකාව කියලා එතනදී කියවෙනවා. හැබැයි I'm American කිව්වොත් මම ඇමරිකානුවෙක්. ඒ කියන්නේ මම ඇමරිකානු ජාතිකයෙක්. දැන් අපි කියන්නේ I'm Sri Lankan කියලා. මම ශ්‍රී ලාංකිකයෙක්. එතකොට ඔයාලට කියන්න පුළුවන් I'm from Sri Lanka කිව්වොත් මම ශ්‍රී ලංකාවෙන්. මගේ රට ශ්‍රී ලංකාව. I'm not American කිව්වොත් මම ඇමරිකානුවෙක් නෙමෙයි. මම ඇමරිකානු ජාතිකයෙක් නෙමෙයි. I'm not American. ඒ වගේම I'm not from America. මම ඇමරිකාවෙන් නෙමෙයි. දැන් අපි බලමු is කියන be verb එක use කරලා අපි කොහොමද sentences ගොඩනගා ගන්න කියලා. He is very tall. He is a policeman. He is very tall. ඔහු ගොඩාක් උසයි. ඔහු පොලිස් නිලධාරියෙක්. He is a policeman. ඒ වගේම අපි කොහොමද කියන්නේ ඔහු ගොඩාක් උස නැහැ කියලා? He is not very tall. He is not very tall. මේක අපිට contract කරාම he is not very tall. ඒ වගේම he isn't very tall කියලා කියන්න පුළුවන්. is not දෙක කෙටි කරාම isn't වෙනවා. He isn't very tall. එහෙමත් නැත්නම් he is not very tall කියලා අපිට කියන්න පුළුවන්. කොහොම වුණත් අපි ලියද්දි මේක ලියන්නේ he is not very tall කියලා. එතකොට ඔයාලා දැනගන්න අපේ pronoun එක මුලින් තියෙනවා I, he, she, it ඔය ඕන එකක් ඊට අදාළ ගැලපෙන be verb එක අපි use කරනවා am, ho, is, ho, are. අන්න ඒ be verbs වල පස්සේ තමයි අපි not කියන මේ negative word එක use කරලා සම්පූර්ණ වාක්‍ය අදහස negative කරන්නේ නැත අර්ථයට හරවන්නේ. She is in the supermarket. She is in the supermarket. ඇය ඉන්නේ supermarket එකේ. මේක අපි කෙටි කරාම she's in the supermarket. ඇය ඉන්නේ supermarket එකේ. මේක negative එක she's not in the supermarket. ඇය supermarket එකේ නෙමෙයි. She's not in the supermarket. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් she isn't in the supermarket. She isn't in the supermarket. It is 10 o'clock. It is 10 o'clock. මේක contract කරාම මේක කෙටි කරාම it's 10 o'clock. It's 10 o'clock. වෙලාව 10යි. වෙලාව 10 නෙමෙයි කියලා කියන්නේ කොහොමද? It's not 10 o'clock. එහෙමත් නැත්නම් it isn't 10 o'clock. Jane is at home at the moment. මේ වෙලාවේ Jane ඉන්නේ ගෙදර. Jane is at home at the moment. මේ වෙලාවේ Jane ගෙදර නෙමෙයි ඉන්නේ කියලා අපි කොහොමද කියන්නේ? Jane is not at home at the moment. මේක කෙටි කරාම contract කරාම Jane isn't at home at the moment. Jane isn't at home at the moment. දැන් අපි බලමු කොහොමද මේ are කියන be verb එක use කරලා අපි sentences ගොඩනගා ගන්න කියලා. මතකයිනේ ඔයාලට අපි මේ are කියන be verb එක use කරානේ we, they, you කියන මෙන්න මේ plural pronouns එක. We are on time. We are on time. ඒක අපි contract කරලා කියනකොට අර කෙටි කරලා කියනකොට we are on time.
අපි හරි වෙලාවට. We are not on time. අපි හරි වෙලාවට නෙමෙයි. We are not on time. අපි හරි වෙලාවට නෙමෙයි. වාක්‍ය නෙගටිව් එක. ඔයාලා දැන් දන්නවා කොහොමද පොසිටිව් වාක්‍යයක් ගොඩනගා ගන්නේ කොහොමද නෙගටිව් වාක්‍යයක් ගොඩනගා ගන්නේ කියලා. මම පොඩ්ඩක් කියන්නම් මේ on time සහ in time අතර තියෙන වෙනස. ඔයාලා දැකලා ඇති සාමාන්‍යයෙන්. දැන් මෙතන බලන්න we are on time. අපි හරි වෙලාවට කියන එක තමයි මේකේ මීනින් එක වෙන්නේ. හිතන්න ඔයාලට මීටින් එකක් තියෙනවා 10ට. ඔයාගේ කාර් එක ඩ්‍රයිව් කරගෙන යනවා මීටින් එකට. ඔයා හරියටම මීටින් එක තියෙන ප්ලේස් එකට යන්නේ හරියටම 10ට. එතකොට 10ට මේ මීටින් එක පටන් ගන්නවා මේක හරි අර්ජන්ට් මීටින් එකක්. ඔයා එතනට ගියේ 10ට. 10ට පටන් ගන්න මීටින් එකට ඔයා ගියේ 10ට. එහෙනම් ඔයා මේ වෙලාවටම අදාළ නිශ්චිත වෙලාවටම තමයි ගිහිල්ලා තියෙන්නේ. අන්න ඒ වෙලාවට ඔයාලට on time භාවිතා කරන්න පුළුවන්. අපි in time භාවිතා කරන්නේ හිතන මීටින් එක පටන් ගන්න 10ට. හැබැයි ඔයා 9:00 වෙනකොට මීටින් එක තියෙන ප්ලේස් එකට ගියා. We are in time. අපි හරි වෙලාවට ඇවිල්ලා තියෙනවා. හරිනේ එතකොට 10 පහු වෙලත් නැහැ. 10ට ගොඩාක් කලින් ඇවිල්ලත් නැහැ. 8:00ට වගේ නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ 9:00ට. එතකොට තව චුට්ට වෙලාවයි මීටින් එක ස්ටාර්ට් කරන්න තියෙන්නේ. අපි හරි වෙලාවට මෙතනට ඇවිල්ලා. We are in time. ඒ වගේ අවස්ථාවන් වලදී අපි use කරන්නේ in time. You are a student. You are a student. එක අපි කෙටි කරලා කියනකොට you are a student. You are a student. You are not a student. ඔයා ශිෂ්‍යයෙක් නෙමෙයි. ඔයා student කෙනෙක් නෙමෙයි. You are not a student. මේක කෙටි කරාම you aren't a student. එහෙමත් නැත්නම් you are not a student. You are not a student. We are players. අපි ක්‍රීඩා කරන අය ප්ලේයර්ස්ලා කියලා කියන්නේ ක්‍රිකට් ප්ලේයර්ස්ලා ඉන්නවා ෆුට්බෝල් ප්ලේයර්ස්ලා අපි මේ සෙල්ලම් කරන අය we are players we are not players අපි සෙල්ලම් කරන අය නෙමෙයි we are not players we aren't players අපි ක්‍රීඩා කරන අය නෙමෙයි මේක කෙටි කරාම we aren't players we aren't players එහෙමත් නැත්නම් we are not players we are not players ඉතින් මම හිතනවා ඔයාලා දැන් දන්නවා කොහොමද හරි විදියට am is are කියන මෙන්න මේ be verbs use කරන්න කියලා. ඉතින් ඔයාලට මේ lesson එක ටිකක් වේගෙන් මම කියා දෙනවා වගේ දැනුණා නම් ඔයාලා මේ lesson එක දෙතුන් පාරක් අහන්න අනිවාර්යෙන්ම ඔයාලට මේ lesson එක හොඳටම පැහැදිලි වේවි. මම සාමාන්‍යයෙන් චුටක් ස්පීඩ් එකේ ඔයාලට explain කරගෙන යන්නේ ගොඩාක් වෙලා වීඩියෝ එක තියෙනකොටත් ඔයාලට බලන්න කම්මැලිනේ. ඉතින් චූටි වෙලාවක් වීඩියෝ එක තිබ්බහම ඔයාලට බලන්න හරි ලේසි. ඒ වගේම කීප වතාවක් මේ lessons ඔයාලට නැවත බලලා අවබෝධ කරගන්න පහසු නිසා. ඉතින් මම ඉක්මනටම මේකේ part 2 lesson 2 අරගෙන එන්න. ඉතින් ඔයා මොන විදිහේ English learner කෙනෙක් වුණත් කමක් නැහැ. ඔයා beginner කෙනෙක් intermediate උනත් advanced English learner කෙනෙක් උනත් මගේ channel එකේ ඔයාට හරියන විදියට ඔයාගේ level එකට හරියන විදියට videos ගොඩාක් තියෙනවා. So I hope you enjoyed the lesson guys. Bye. Lots of love for you. See you soon in my next videos.